Welcome to EPL channel. Counterfeit policy යටතේ අයින් වෙච්ච item එකක් eBay list කරන්න එපා කියලා කියන item එකක් ගොඩක් familiar ඇති දැන් නම් awareness is the key මේක තමයි build up කරන #awareness is the key කියලා අපේ group එකේ EPL hub group එකේ search කරොත් බලා ගන්න පුළුවන් වෙයි මේ වගේ ගොඩක් items තියෙනවා මේ වගේ තියෙනවා නම් email address එක ephelponline@gmail.com description එකෙත් mention කරලා තියෙනවා ඒකට එවන්න subject එක video removed එකේ දාලා ඒක බොහොම පහසුයි share කරගන්න මේ share කරන නිසා තමයි ගොඩක් කට්ටිය උසාවි විනියෝග වලට යන එක වැළකෙනවා එතකොට video එන එක වැළකෙනවා share කරගන්න නිසා ඉතින් හොඳ තෝතැන්නක් මේ information ටික ගන්න ඊට අමතරව anthonym.com website එකෙත් මේව mention කරලා තියෙනවා we have removed your listing because it didn't follow a counterfeit item policy we don't allow counterfeit items replicas or unauthorized copies කිසිම දෙයක් කරන්න බෑ ඉතින් මේක mention කරලා තියෙනවා ඇයි මේ අයින් කරේ කියලා මෙතන මේ උදාහරණත් එක්ක ඉතින් මම හිතන ගොඩක් කට්ටිය familiar ඇති එකත් එක්ක කියලා wireless gamepad controller bluetooth compatible vibration joystick for PS4 cons කියලා තියෙන්නේ. ඉතින් joystick එකක් තමයි තියෙන්නේ. joystick එක use කරන්න බැරි counterfeit එක විදියට ඒගොල්ලෝ පාක දැකලා තියෙන නිසා. මෙන්න මේක item එක. මේකේ title එකක් තියෙනවා. අලීකේ තියෙන title එකෙත් ගොඩක් තියෙනවා මේක දාලා joystick කියලා තියෙන. ඉතින් මේක දැක්කමත් පේනවා PS PlayStations වල MPTM copy එකක් වගේ තමයි දකින්නේ. ඉතින් ඒක PlayStations වලින් inform කරන්නේ නැතුව කෙලින්ම eBay එක recognize කරගන්නවා කියන්නේ ඒක ගොඩක් අපි දකින විදියට ගොඩක් famous දන්නවා famous කියන එක නතු ගොඩක් දන්නවා අපි දන්න නිසා තියෙන එකක් නිසා right don't try this at list එකට දාගන්න try කරන්න යන්න එපා good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel channel EPL hub එකත් subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධනය ඉදිරියට යන්න ඔබට ජය and all the very best bring more to Sri Lanka happy selling